හරි. අපේ දරුවන්ට සතරකන් මන්ත්‍රණය නැත්තම් උම්මග්ග ජාතකය එහෙම කියනකොටම උඹලට නිින්ද ගිහිල්ලා ඉවරයි. එපා වෙලා ඉවරයි. සතරකන් මන්ත්‍රණය කියනකොටම අපේ දරුවෝ ආපෝ පතරංග ජාතකය වගේ එපා වෙනවනේ බං. එහෙම එපා වෙලා ඉවරයි. මම හිතනවා අපේ දරුවන්ට මේ සතරකන් මන්ත්‍රණය පාලි ජාතක කතාව මේක අපි හරියට අධ්‍යයනය කරවදී මේක ඇත්තටම රසවත්. ඒ වගේම මේකෙන් ලැබෙන්න තියෙන දේවල් ගොඩක් තියෙනවා. එහෙනම් අපි මේක මුලින් ඉඳලම කරමු. මේක ලියන්න පුතේ කුරුණෑගල යුගයේ. කුරුණෑගල යුගයේදී පාලි ජාතක කතාව මූලාශ්‍රයනෝ. ඒ පාලි ජාතක කතාව මූලාශ්‍රයෙන් සතර මේ උම්මග්ග ජාතකය කියන කොටස උපුට ගන්නවා. ඒ උම්මග්ග ජාතකය කියන එකෙන් අපි ගන්නවා සතරකන් මන්ත්‍රණය කියන කොටස. එහෙනම් අපි මෙහෙම ජප කරමු කවුරුත් එක්ක. කුරුණෑගල යුගයේදී පාලි ජාතක කතාව මූලාශ්‍රයෙන් 550 ජාතකයේ රචනා වී තිබේ. 550 ජාතකයේ ඇසුරින් උම්මග්ග ජාතකයේ උපුටාගෙන තිබේ. උම්මග්ග ජාතකයේ ඇසුරින් සතරකන් මන්ත්‍රණය පාඩම උපුටාගෙන තිබේ. තව පාරක් කියමු. කුරුණෑගල යුගයේදී පාලි ජාතක කතාව මූලාශ්‍රයෙන් 550 ජාතකයේ රචනා වී තිබේ. හරිනේ කටපාඩම් කරගන්න. ආයම කටපාඩම් කරගන්න. කුරුණෑගල යුගයේදී පාලි ජාතක කතාව මූලාශ්‍රයෙන් 550 ජාතකයේ රචනා වී තිබේ. 550 ජාතකයේ ඇසුරින් උම්මග්ග ජාතකයේ උපුටාගෙන තිබේ. උම්මග්ග ජාතකයේ ඇසුරින් සතරකන් මන්ත්‍රණය පාඩම උපුටාගෙන තිබේ. කටපාඩම් කරගන්න. කියමු කවුරුත් එක්ක. කුරුණෑගල යුගයේදී පාලි ජාතක කතාව මූලාශ්‍රයෙන් 550 ජාතකයේ රචනා වී තිබේ. 550 ජාතකයේ ඇසුරින් උම්මග්ග ජාතකයේ උපුටාගෙන තිබේ. උම්මග්ග ජාතකයේ ඇසුරින් සතරකන් මන්ත්‍රණය පාඩම උපුටාගෙන තිබේ. රයිට්. අපේ දරුවන්ට දැන් ඉතින් මේක අපිට තියෙන පිටු 16ක් 17ක් විතර අපිට මේක ටික අධ්‍යයනය කරගන්න තියෙන්නේ. මම මේක අපේ ළමයින්ට මුලින් චිත්‍රයක් ඇඳලා හැබැයි තරම් ලස්සන නේ. ඒකට මම චිත්‍රයක් ඇඳලා මට පුළුවන් විදිහට මම මේක පැහැදිලි කරලා දෙනවා. රයිට් බලමු. මෙන්න පුතේ ඉන්දියාවේ එක නගරයක්. මේ නගරයට අපි කියනවා මියලු නුවර කියලා. මියලු නුවර. මෙන්න පුතේ තවත් නගරයක්. මේ නගරයට කියනවා උත්තර පංචාල නුවර. උත්තර පංචාල නුවර. මියලු නුවර සහ උත්තර පංචාල නුවර. මේ උත්තර පංචාල නුවර රජෙක් ඉන්නවා. මෙන්න පුතේ ඒ රජා මේ රජාට කියනවා චූලනී බක්මදත්ත. මොනලා නේද? චූලනී බක්මදත්ත. මෙන්න මේ මියලු නුවරත් රජෙක් ඉන්නවා. ඒ රජාට අපි කියනවා වේදේහ. මොන දේහේ? වේදේහ. හරිනේ. එනම් මේ චූලනී බක්මදත්ත මේ වේදේහ. වේදේහ රජතුමා මියලු නුවර රජා. උත්තර පංචාල නුවර රජා චූලනී බක්මදත්ත. එහෙනම් රජව රටවල් දෙක උත්තර පංචාල නුවර හා මියලු නුවර. මේ රාජ්‍යයන් දෙකට අමතරව තවත් තියෙනවා රාජ්‍යයන් 98ක්. ඔය වගේ රාජ්‍යයන් 98ක් විතර තියෙනවා. හරි. ඔය වගේ රාජ්‍යයන් තියෙනවා. හරි. දැන් එතකොට මේ චූලනී බක්මදත්ත රජතුමා රජුට ඉන්න බෑ බං අගමැති කෙනෙක්. නැත්තම් පුරෝහිතෙක්, අග්‍ර පුරෝහිතෙක්. මේ රජතුමාට ඉන්න අග්‍ර පුරෝහිතෙක්. මෙන්න පුතේ එයාගේ නම කේවට්ට. මොන වට්ටේ? කේවට්ට. මේ පුරෝහිතයා කේවට්ට. මෙන්න මෙයාට ඉන්න අග්‍ර පුරෝහිතයෙක් පුතේ. මෙන්න එයාට අපි කියනවා මහෝෂධ. කේවට්ට මහෝෂධ. හරි. මේ මහෝෂධට විරුද්ධව තවත් ඉන්න උපදේශකවරු 4 දෙනෙක්. එවුන් 4 දෙනා තමයි මෙන්න සේනක, පොකොස, දේවින්ද, කාවින්ද. සේනකය, පුක්කුසේ, දේවින්දේ, කාවින්දේ. මහෞෂධයට අමතරව වේදේ රජතුමාට තවත් උපදේශකවරු 4යි. සේනකය, පුක්කුසේ, දේවින්දේ, කාවින්දේ. මෙන්න සේබුදේකා. සේනකය, පුක්කුසේ, දේවින්දේ, කාවින්දේ. මේ සේනකය, පුක්කුසේ, දේවින්දේ, කාවින්දේ හැම වෙලෙම
මහෞෂධයට කොක් අදින්න බලාගෙන ඉන්නේ. අපේ වචනින් කියනවා මහෞෂධයට ප්‍රශ්නයක් දාන්න බලාගෙන ඉන්නේ. දැන් වේදේ රයිතුමා බේරගන්න හැම වෙලේම මහෞෂධ කියන්නේ පුතේ බෝසතාණන් වහන්සේ. රයිට්. ඔන්න පුතෝ දැන් හොඳට මතක තියාගන්න ප්‍රධාන නගර දෙකයි උත්තර පංචාල නුවර මේල් නුවර. සෙසු රාජ්‍යයන් 98යි. මෙන්න පුතේ මේ මහෞෂධ දවසක් කල්පනා කරනවා මෙහෙම. මගේ රාජ්‍යයට අනාගතයේ සතුරු බලවේග ඉන්න පුළුවන්. ඒ සතුරු බලවේග આવුත් මම මේක ආරක්ෂා කරගන්න ඕන. ඒක නිසා මම රහස්සොත්තු සේවාවක් පවත්වා ගන්න ඕන. ඇමරිකාව වගේ CIA සංවිධානයක් ඕන. මෙන්න මෙයාගේ රහස්සොත්තු සේවයක් ඉන්නවා. මෙයාගේ චරපුරුෂයෝ රහස්සොත්තු කරුවෝ මේ හැම නගරයකම එක ඉන්නවා. හැම නගරයකම එක හැම නගරයකම මේ නගරෙත් ඉන්නවා. හැම නගරකම මෙයාගේ රහස්සොත්තු කරුවෙක් ඉන්නවා. මෙයාගේ රහස්සොත්තු කරුවන්ට අමතරව මෙයාගේ තව රහස්සොත්තු කරුවෙක් ඉන්නවා. ප්‍රධාන රහස්සොත්තු කරුවෙක්. ඒ තමයි ගිරාපෝතකයා. මේ ගිරාපෝතකයා ඌ බලනවා වැඩ බලනවා මේ හැම එකෙක්ම වැඩ හරියට ඩියුටිය කරනවද කියලා බලනවා. හැම කෙනෙක්ගේම ඩියුටි චෙක් කර යනවා. මෙන්න ගිරාපෝතකයා මේ හැම නගරකම ගිහිල්ලා අන්තිම දවසේ රාත්‍රී මේ ගිරාපෝතකයා මෙන්න මේ මියුළු නුවර තියෙනවා පුතේ මේ වගේ ලොකු ගහක් සල් ගහක්. මගුල් සල් ගහක්. මේ මගුල් සල් ගහේ කොළාස්සේ සැඟවිලා ඉන්නවා. මෙන්න ගිරාපෝතකයා මේ ගිරව පුතේ හොඳේ වෙන එකෙක් නෙවෙයි මේ ගිරව මගුල් සල් ගහේ කොළාස්සේ හැංගිලා ඉන්න. මූ දැන් තොරතුරු හොයන. හරි. එක දවසක් උදේ පාන්දර කේවට්ටාචාරි නැගිට්ටා. අඩු මාර සුවඳක් එනවා. අම්මෝ පහනට දාපු තෙල් වලින් පුදුම සුවඳක් නේ. අම්මා කාමරෙම සුවඳයි. ගම්මෝ සුවඳ තෙලෙහි නගන ලද පහන් ආලෝකයෙන් සුවඳ තෙල් දාලා පහන් ආලෝකයෙන් මොනවද මම මේ දැල් එල්ලෙන්නේ ඔප්පා ගන්ධාම පුෂ්ප දාමාවලම්බිත ඉල්ලෙන මල්වැල් සද්ද ගන්ධාම පුෂ්ප දාමාවලම්බිත ඉල්ලෙන මල්වැල් තියෙනවා. ඔහෙ ඵලයන් අම්මෝ මගේ කාමරේ තියෙන සැප සම්පත් අප්පා පට්ට බෙඩ් එකක් මට තියෙන්නේ. හොඳ බෙඩ් එකක් තියෙනවා. අම්මෝ මගේ අල්මාරි කපට් පුඩු සුදුම සැප සම්පත්නේ සීතල කාමරේ. මට කවුද බම් මේ සම්පත් දුන්නේ? කවුරුවක් නෙවෙයි. මට මේ සම්පත් දුන්නේ අපේ තුලනි බක්මත් රයිතුමා. උත්තර පංචාල නුවරට විතරක් රජා වෙලා මට මෙච්චර ලැබුණා නම් මෙයා මේ මුළු රාජ්‍යයන් ඔක්කොටම රජා කරොත් මේ රාජ්‍යයන් 100ටම රජා වුණොත් ඔම්මෝ එහෙම වුණොත් මේ සම්පත් 100 ගුණයකින් වැඩි වෙනවා. කල්පනා කරන්න ඕන කොහොමද අපේ රජතුමා රාජ්‍යයන් ඔක්කොටම රජා කරන්නේ? ප්‍රකල්පනා කරන්න. හරි මට ආව පොඩි අයිඩියා එකක්. යන්න ඕන උදේ පාන්දරම ගියා දඩිබිරි ගාලා උදේ රයිතුමා හම්බෙන්න. මෙන්න රයිතුමා හම්බෙන්න මේකව දුවනවා. රයිතුමා හම්බෙන්න දුවල ගිර රයිතුමාට කියන good morning රයිතුමනි. මොන morning ද මං මොකෝ මේ උදේ පාන්දර උකුලත් අතේ අරක්. රයිතුමනි කොටපියුතු කතාවක් ඇත. පැවසිය යුතු කතාවක් ඇත. කියපන්. මෙහෙද කියන්න බෑ. මගුල් සල්ලු යනට යමන්කෝ. මේගොල්ලන්ගේ රහස් කතා කරන පාර්ලිමේන්තු එකක් තියෙනවා. මෙන්න මේ පාර්ලිමේන්තු එක. ඒ පාර්ලිමේන්තු එක තමයි මගුල් සල් ගහ යට. මෙන්න මගුල් සල් ගහ යට. ඒගොල්ලන්ගේ පාර්ලිමේන්තු එක. මෙතන පුටු තියලා තියෙන්නේ. මේ පැත්තෙන් රජතුමා වාඩි වුණා. මේ පැත්තෙන් කේවට්ටාචාරි වාඩි වුණා.
දැන් දෙන්න දෙපැත්තෙන් වාඩි වුණා. අපි දුන්නේ මේ පැත්තෙන් රජතුමා වාඩි වුණා. මේ පැත්තෙන් කේවට්ටේ වාඩි වුණා. කේවට්ටේ කියනවා රජතුමනි වටේට ආරක්ෂාව දානවද? පොඩි සිකියුරිටි එකක් දාන්න. මේකේ තරම් සීක්‍රට් රහසක්. දාන්න පොඩි සිකියුරිටි එකක්. ඈ දාන්න. හරි. දැම්ම වටේට යුද්ධ සෙබළු. මෙන්න යුද්ධ සෙබළු. මුන් ආයි යුද්ධේ දක්ෂ වූ මේ උන්ගේ අතේ තියෙනවා කැට බෝල, ජිල් බෝල, T56, ගල්, පාරා, වලලු මේ ඔක්කොම අතේ තියාගෙන ඉන්නේ. ඒ කාලේ T56 තිබුණේ නැහැ. මේ ඔක්කොම අතේ තියාගෙන ඉන්නේ. දැන් රයිතුමා කියනවා හා කියපන් රයිතුමනි කෑ ගහන්න එපා. මේක සතරකන් මන්ත්‍රණයක්. ඔබ වහන්සේගේ කන් දෙකයි මගේ කන් දෙකයි විතරයි. වෙනත් කන් 8කට යන්න බෑ. ඔබ වහන්සේගේ දෙකයි මගේ දෙකයි 4යි. මේ කන් 4 විතරයි. ඒක නිසා ඔබ වහන්සේගේ දෙකයි මගේ දෙකයි විතරයි. හොඳයි. වෙනත් කෙනෙකුට අහන්න බෑ. කියපන්. කෑ ගහන්න එපා. රයිතුමනි රයිතුමාගේ කන් දෙක මගේ කට ගාවට ලං කරන්න. ඔයගේ ওই දෙක මගේ කට ගාවට ලං කරන්න. රයිතුමනි රජතුමා ඔබ වහන්සේ මේ රාජ්‍යයන් ඔක්කොටම ප්‍රජා කරනවා. නියමයි. කෑ ගහන්න එපා. කෑ ගහන්න එපා. හොඳයිනේ බා. කොහොම කරන්නේ? රයිතුමනි අපි ඉස්සර වෙලා ගිහිල්ලා පුංචි නගරයක් වට කරගමු. වට කරගෙන මම නගරෙට ඇතුළට කියනවා රහස් දොරින් ඇතුළට ගිහිල්ලා කියනවා කුරුබිලියෙන් ඇතුළට ගිහිල්ලා කියනවා මේ පේනවනේ දුඹල වට කරලා තියෙන්නේ. අපේ සේනා වාහන වැඩි. යටත් යලා. නැත්නම් තොපේ ඇට්ට කුඩු වෙන්න ගහනවා. අපි ඒක අල්ලගමු. බැරිලා නම් ඌ යටත් උනේ නැති වුණොත් එහෙම වුණොත් ගහලා මරමු. රයිතුමා මරලා අල්ලගමු. ඒකත් නරකම නෑ. ඊට පස්සේ රජතුමනි අපි මේ සේනාවත් තරම් තව රාජ්‍යයක් අල්ලගමු. ඒ සේනාවත් තරම් තව රාජ්‍යයක්. මෙහෙම සේනාවෙන් සේනාව රාජ්‍යෙන් රාජ්‍ය අල්ලගෙන යමු. එහෙම අල්ලමු. නියමයිනේ බා. බපට්ටෝලේ. එහෙනම් අපි සුබ නැතකකින් පටන් ගමු. එතකොට අවසානයේ ඉකනේ පොඩ්ඩක් ඉන්න කියනකම් අවසානයේ රයිතුමනි අර රජවරු ටික ඔක්කොම ගෙනල්ලා අපි මේ මගුල්සල් ගහයට සුරාපානෝත්සවයක් තියලා ඔක්කොටම වස දාලා රජවරු ටික මරලා ගංගදියට දාලා රාජ්‍යයන් ඔක්කොගේම රයිතුමා ඔබ වහන්සේ මම අගවැති. නියමයිනේ මන් දාපන්කෝ පහක්. නියමයි. අපි එනම් හොඳ වෙලාවකින් පටන් ගමු. සුබ නැකතකින් පටන් ගමු. ඉස්සෙල්ලා ලොකු එකක් අල්ලමු පොඩි එකක් අල්ලමු. පොඩි එකක් අල්ලමු. පොඩි එකෙන් පොඩි එක ලොකු. බෑ ලොකුවට අල්ලමු. රයිට්. ඔන්න. දැන් මේ කතන්දරේ අහගෙන හිටියා ගිරවා. ගිරවා අහගෙන ඉඳලා අන්තිමට ගිරා පොතකයා මල පහ කරනවා කේවට්ටයාගේ හිසට. සාල්ලක ලාලා පාත්‍ර බානවා කෙනෙකුන් මෙන් මල්ලක දමල පහතර බාන්න වගේ ගිරවගේ හිසට ඔළුවට මේ මල පහ කරනවා. සමහරු නම් ඉතින් ඔය වැසිකිළියට ගියාම නිකන් ආයි මොනවද සාල්ලක ලාලා පාත්‍ර බානා කෙනෙකුන් මෙන් නෙවෙයි. ආයි කොහමද තුවක්කුවක තමා වෙඩි තබන්නාතේ ඩෝම් පටෝන් බ්‍රූම් බ්‍රෝන් ජෝන් හරෝ හරා කියලා දෙන්න පාර. රයිට්. එහෙනම් අන්න මෙතන දෙනවා මෙයාගේ හිසට මල පහ කරනවා. හිසට මල පහ කරනවා. ඊට පස්සේ මක්කද බං මේ සොනේදස් වගේ අම්මට උඩ දෙවෙනි එක ආවා කටට. පළවෙනි එක හිසට දෙවෙනි එක කටට මල පහ කරා. අල්ලා අල්ලන්නේ කොහොමද? වෙඩි තියන අල්ලන්න බෑ. කේවට්ට උඹ හිතුවද උඹගේ මන්ත්‍රණය දැන් සතරකන් මන්ත්‍රණයයි කියලා? දැම්මම 8 කනකට 6කට ගිහිල්ලා ඉවරයි. තා පොඩ්ඩකදී මහෝසපතිතුමාට ගොම 8යි. මහෝසපතිතුමා අමරාදේවියට කියලා ඔබට ඔළුව ආයි මොනවද අමරාදේවියට කිව්වා කියන සිද්ධිරිමිට පත්තරේ දාවා වගේ අපි යනවා. අල්ලපියව
මොන ඇල්ලිල්ලක්ද පවනට බඳු වේගයෙන් ගිරව ගියා. ගිහිල්ලා මහෝසපතිතුමාගේ උරහිසේ වැහුවා. මහෝසපතිතුමාගේ උරහිසේ වැහුවා. මහෝසපතිතුමාගේ උරහිසේ වහලා ගිරවගේ සිරිතක් තියෙනවා. ගිරව ගෙනම පණිවිඩයක් මහෝසපතිතුමාගේ උරේ වැහුවොත් ඒ පණිවිඩය අහන්න පුළුවන් මහෝසපතිතුමා විතරයි. ගිරව ගෙනපු කතාවක් මහෝසපතිතුමාගේ කුලි වැහුවොත් මහෝසපතිතුමායි නෝනයි අමරාදේවී දෙන්නට විතරයි අහන්න පුළුවන්. ගිරව ගෙනපු පණිවිඩයක් ගිරව බිමින් වැහුවොත් ඕනම කෙනෙකුට අහන්න පුළුවන්. එදා ගිරව වැහුවේ මහෝසපතිතුමාගේ උරේ. මහෝසපතිතුමා උරේ වැහුව නිසා මහෝසපතිතුමා කල්පනා කරා මේක මං විතරයි අහන්න. මහෝසපතිතුමාත් නෝනත් එක්ක පොඩි චැට් එකක් දාගෙන හිටියේ. නෝනත් එක්ක පොඩ්ඩක් ඔළුව ලොකු කරගෙන යන්න ඇති. අමරාදේවිත් ගියා ඔය ගස්සගෙන ගියා. මහෝසපතිතුමා ගිරවත් අරගෙන නැග්ග පුතේ සඳුළු තලයේ සත්මාල් ප්‍රාසාදයේ ඉහළම ප්‍රාසාදෙට නැග්ගා. නැගලා අහනවා ගිරවගේ. සම්බද මිත්‍රේ ඔයා මොකද්ද දන්නේ මොකක්ද අහුවේ? අඩිතුමනි මම මේ හැම රාජ්‍යයකම ඇවිත්තා. ඒක රාජ්‍යයකවත් තොරතුරක් තිබුණේ නැහැ. එහෙනම් මෙතෙන්ට කරන් ආවේ. පඬිතුමනි මම උත්තර පංචාල නුවරට ගියා. උත්තර පංචාල නුවර කේවට්ටාචාර්ය චූලනි බක්මත් රජතුමා සතර කන්මන්ත්‍රයක් කරා. මම ඒක අහගෙන හිටියා. අහගෙන ඉඳලා ටිකකින් ඒ දෙන්න කියනවා ඒගොල්ලෝ මේ රාජ්‍යයන් ඔක්කොම අල්ල ගන්න ඕන. අල්ලගෙන රජවරු ටික ගෙනල්ලා සුරාපානෝත්සවයක් තියලා ඒ සුරා දාලා ඒවස බොන්න දීලා රජවරු මරලා උන් ඔක්කොම ගඟට දාලා කිඹුල්ලුන්ට කන්න ගඟට දාලා මේ රාජ්‍යයන් ඔක්කොම අල්ලන ඕන. එහෙම අල්ලන්න පුළුවන් මහෝසපතිතුමනි? පුළුවන් බම් පුළුවන්. ඉතින් රජතුමා ඒකට එකඟ වුණාද? ඕ රජු කිව්වා රජතුමා එකඟ වුණා. නියමයි. ඌ දන්නේ නැතුව මම මහෝසත බව. ඒකේ වට්ටාචාරි දන්නේ නැතුව මම මහෝසත බව. දපා. ගත්තා. විලඳයි මේ පැණි ගිරවට කවනු. බේත් තෙල් ටිකක් අරගෙන ගිරවගේ පියාපත් හොඳට පිරිමදින. පියාපත් පිරිමදලා ගිරා පෝතකයා රත්තරන් කූඩුවක සතප්පනවා. මොන තරම් කූඩුවකේ පුතේ? රත්තරන් කූඩුවක. ගිරව රත්තරන් කූඩුවේ සැතපෙනවා. මහෝසපතිතුමා කල්පනා කරනවා දැන් ඉතින් මෙහෙම ඉඳලා හරියන්නේ නැහැ. මේ රාජ්‍යයෙන් බේර ගන්න ඕන. මේව බේර ගන්න මොකක් හරි කරන්න ඕන. ගිරවත් දැන් නිදි. මහෝසපතිතුමා කල්පනා කරනවා රාජ්‍යයෙන් බේර ගන්න. ඔන්න පුතේ දැන් මහෝසපතිතුමා තමන්ගේ රාජ්‍යය බේර ගන්න කටයුතු කරන ආකාරය මම අපේ ළමයින්ට මේකෙන් පැහැදිලි කරලා දෙනවා. මම බෝඩ් එක චුට්ටකට මකනවා. කමන්නේ නැත්තම් අඳින්න ඉඩමත්. රයිට්. මේන් අපි හිතමු පුතේ මේ තමයි මියුරු නුවර. මේ මියුරු නුවර බිත්තරයක් වගේ නේ. මේ මියුරු නුවර. මහෝසපතිතුමා කල්පනා කරා මගේ රාජ්‍ය මං ආරක්ෂා කරගන්න. මගේ රාජ්‍ය මං ආරක්ෂා කරගන්න නම් ඉස්සරලා සතර වාසල් නියම්ගම් සතරින් ගෙනාවා හයිය හත්තිය තියෙන මිනිස්සු ධනවත්තු ගෙනාවා. සතර වාසල් නියම්ගම් සතරින් සල්ලි භාගෙ තියෙන මිල මුදල් තියෙන මිනිස්සු ගෙනාවා. මොකද සල්ලි නැතුව යුද්ධ කරන්න බෑ. ඒ නිසා සතර වාසල් නියම්ගම් හතරින් සල්ලි තියෙන මිනිස්සු ගෙනාවා. ගෙනල්ලා ඇතුළු නුවරුන් දිලින්දන් පිටිනුවර ලැබුසේක පිටරටවල් වලින් දනව් වලින් සතර වාසල් නියම්ගම් හතරින් ඉසුරුමුතුන් ගෙන්නේ ඇතුළට දාගත්තා. සල්ලි නැතුව යුද්ධ කරන්න. ඊට පස්සේ තව හයිය හත්තිය තියෙන මිනිස්සු ටිකක් ගෙනාවා. මොකද ශක්තිය තියෙන මිනිස්සු නැතුව යුද්ධ කරන්න බෑ. සවිශක්තිමත් මිනිස්සු ටිකක් ගෙනාවා. පළවෙනි යුද උපක්‍රමේ ඒක. දැන් මහෝසපතිතුමා කල්පනා කරනවා මිනිස්සු විතරක් ගෙනල්ලා මදි. මගේ රටට ආරක්ෂාවන් දාගන්න ඕන. මහෝසපතිතුමා බැන්දා තාප්පයක්.
මෙන්න මේක ප්‍රාකාරය. ප්‍රාකාරය. කල්පනා කරා එක තාප්පයක් මදි. තව තාප්පයක් බැඳ ගන්න ඕනේ. මෙන්න දෙවෙනි තාප්පය. ඒක උපප්‍රාකාරය. ඒක උපප්‍රාකාරය. තාප්ප දෙකයි. බැලුවා මදි. හැදුවා දියාගලක්. දියාගලක්. මේක දිය. දිය කියන්නේ වතුර. වතුර අගලක් වන්දලා මම කල්පනා කරා මදි. මේකට ගෙනත් දාන්න ඕන කිමුල්ලු මකරු මෝරු. ඇඟිල්ල දැම්ම කඩන් කන සයිස් එකේ. බැස්සො බැරි වෙලාවත් ගොඩේකට පාට්ස් අඩු. ඒ වගේ. අත දැම්මොත් ඇඟිලි 3ක් විතර අඩු. ඒ තරම් ප්‍රබල කිඹුල්ලු මකරු මෝරු ගෙනත් දැම්ම. කල්පනා කරා මදි. හැදුවා මඩ අගලක්. දැම්ම කලල් අගලක්. කලල් කියන්නේ මඩ. දැම්ම මඩ. තාප්පය උපතාප්පය දෙවෙනි තාප්පය දිය ජලය මඩ. කල්පනා කරා මදි. දැම්ම වැලි අගලක්. වැලි. මදි. දැම්ම වියලි අගලක්. බෝතල් කටු තිරිවාන ගල් ඒ වගේ එන්න බෑ කැපෙනවා. වියලි අගලක් දැම්මා. මඩ අගලයි වියලි අගලයි. මේන් වියලි අගල. ඒක වියලි අගල. එහෙනම් රාජ්‍ය ආරක්ෂා කරගන්න තාප්පය දෙවෙනි තාප්පය ජලාගල මඩාගල වැලියාගල වියලියාගල කොහොම 1 2 3 4 5 6යි ආරක්ෂක වලලු 6ක් දාගත්තා. කල්පනා කරා මදි. ගැහුව බංකරයක් මුර කොටියක් දැම්ම හයිය හත්තිය විදින මිනිස්සු මදි. මේ පැත්තෙන් ගැහුව මුර කොටියක් දැම්ම හයිය හත්තිය තියෙන මිනිස්සු මේ පැත්තෙන් දැම්ම මුර කොටියක් දැම්ම හයිය හත්තිය ඇති මිනිස්සු මේ පැත්තෙන් දැම්ම මුර කොටියක් දැම්ම හයිය හත්තිය ඇති මිනිස්සු මුර කොටි 4ක් දැම්මා. දැන් රැකවල් දාගෙන ඉන්නවා. දැන් මේ අතරේ චූලනි බක්මත්තරයිතුමා අර ක්‍රමයට රාජ්‍යයෙන් රාජ්‍ය අල්ලා එනවා. මේ විදිහට රාජ්‍ය අල්ලා එනවා. මෙහෙම අල්ලා එනකොට අර හැම රාජ්‍යයකම ඉන්න ඕනේ මෙයාගේ රහස්සොත්තුකාරයෙක්. මහෞෂධ පඬිතුමාගේ රහස්සොත්තුකාරයෙක් හැම රාජ්‍යයකම ඉන්නවා. මේ මහෞෂධ පඬිතුමා. ඒ හැම රාජ්‍යෙම මහෞෂධ පඬිතුමාට එනවා පණිවිඩ. මහෞෂධ පඬිතුමනේ අදහවල් රාජ්‍ය මෙහෙම මල්ලා ලැබිලා දැන් අල්ලන්න තියෙන්නේ මීල් නුවර විතරයි. අනිත් ඔක්කොම ඇල්ලුවා මීල් නුවර ඇල්ලුවේ නැහැ. කේවට්ටය කියනවා රයිතුමනි මේ මීල් නුවර අල්ලන්න බෑ. ඇයි? ඒක වේදේ රයිතුමාගේ බලයක් නෙවෙයි. ඒකේ මහෞෂ පඬිතුමා කියලා කෙනෙක් ඉන්නවා. එයාගේ තමයි දැන් ගියොත් අපට අම්බානක් කන්න වෙන්නේ. අපිට හොඳ පනිෂ්මන්ට් එකක් කන්න වෙන්නේ. අපි එහෙ නොගෙන් ඉඳි. කමක් නෑ. අනිත් තුන් යහුත් ඒගොල්ලන්ට මොකක්ද බොරුවක් කියමු. රජවරුනේ අපි රාජ්‍යයෙන් ඔක්කොම ඇල්ලුවා. අපි යමු අපේ ඩ්‍රින්ක් එකට. එතකොට අරක මීනු නුවරද? ඒකත් ඉතින් ඇල්ලුවා වගේ තමයි. ඒක පොඩි රාජ්‍යයක්. ඒක ඕනේ. ඒකත් අපි ඇල්ලුවා වගේ තමයි. යා ඔක්කොම ඩ්‍රින්ක් එකට සුදා. දැන් ඔක්කොම සුරාපානෝත්සවයට යනවා. මෙන්න පුතේ මීනු නුවර සුරාපානෝත්සවයේ සූදානම් කරලා තියෙනවා. අර මගුල් සල් ගහ යට.
ඔන්න මගුල් සල්ගහ. මේ මගුල් සල්ගහ යට මෙන්න සුරාපානෝත්සවය. වේස්ක්‍රේ, බ්‍රැන්ඩි, අරක්කු, රා ඔක්කොම මේකේ තියෙනවා. මෙන්න මේ පැත්තේ බයිට්, කාඩල, කුකුල් මාස්, ඔටු මාස්, ඒලු මාස් ඔක්කොම මෙන්න කුඩ සහිත ගෙවල්, කූඩාරම් සහිත ගෙවල්. ඒ වගේ තියෙනවා සීට් හයි කරලා මේ වගේ ඉඳගෙන ඩ්‍රින්ක් ගන්න. මේ කුඩ සහිත ගෙවල් හයි කරලා තියෙනවා. මේ කුඩ සහිත ගෙවල් අර තනියන්ඩි ගෙවල් ආන කූඩාරම් මේවා හදලා තියෙනවා. මේ වගේ ඉඳන් තමයි ඩ්‍රින්ක් එක ගන්න තියෙන්නේ. හරි. ඊට අමතරව මේකේ තියෙනවා මෙන්න මෙතන ස්ටේජ් එකක් තියෙනවා. මෙතන තියෙනවා ආසන. මේ චූලනීස් චෙයා චූලනීගේ ආසනේ. මෙන්න අනිත් රජවරුන්ගේ ආසන ටික. මේ අනිත් රජවරුන්ගේ ආසන ටික. හරි. චූලනී රජතුමාගේ පුටුව ගාව අනිත් රජවරුන්ගේ පුටු ටික තියෙනවා. මේ අනිත් රජවරුන්ගේ පුටු. පුටු තියෙනවා පුතේ. පුටු කීයක්ද? පුටු තියෙනවා 98ක්. දැන් සූරාපානෝත්සවයේ සූදානම් කරලා තියෙන්නේ. දැන් ඩ්‍රින්ක් එක ඕන් මේ පටන් ගන්න හදන්නේ. මේ ටීම් එක ඇතුලේ ඉන්නවා මහෞෂධක උපදේශකයෝ, රහස්සතුකාර. ඒගොල්ලෝ යවනවා පණිවිඩ. බෞද්ධ වරදුවනේ මෙන්න මේගොල්ලෝ බොන්න හදන්නේ. සූරාපානෝත්සවයක් තියන හදන්නේ. හරියට වෙලාව මට කියලා ඉවපල්ලා. කීයටද පටන් ගන්න කියලා ඉවපල්ලා. ඒගොල්ලොත් කියලා එව්වා. කියලා එවපු ගමන් මහෞෂධ වරදුමා කල්පනා කරා මම වගේ දක්ෂ කෙනෙක් ඉඳෙද්දි මේ තරම් මිනිස්සු මිය යන දෙන්න හොඳ නැහැ. ඒ නිසා මම මේ මිනිස්සුන්ට පිට වෙන්න ඕන. මහෞෂධ වරදුමා කතා කරා එයත් එක්ක එක දවස් ඉපදිච්ච යෝධයෝ 10 දෙනා. කතා කරලා කියනවා මිත්‍රවරුනේ ඕගොල්ලෝ යන්න අද උත්තර පංචාල නුවර මගුල් සල්ගහයට වේදි තියෙනවා සුරාපානෝත්සවය. එහෙනම් අපිට ඩිංගක් බොන්න පුළුවන්. මේ කට තියන්නේ කවුරු එක්කත්. ඒවට වස දාලා තියෙන්නේ. අද 100ක් රජවරු ඒගොල්ලෝ මරන්න හදන්නේ වස දාලා. ඕගොල්ලෝ යන්නේ එහෙ. ඕගොල්ලෝ ගන්න මුගුරු, අඩියට, පත්කොහල්, තෝමර, හෙල්ල, පාරවලු ඌ අරගෙන යන්න. ගිහිල්ලා ඕගොල්ලෝ කියපු ගාම රණ්ඩුවක් හදාගන්න බෑනේ. ඕගොල්ලෝ ගිහිල්ලා ඉස්සෙල්ලාම මෙතන තියෙන චූලනීගේ පුටුව මේ රතු පාට. ඒක ලොකු පුටුවක්. උඹලා මේ පුටුවට යාබද පුටුවකින් වාඩියල්ලා. එතකොට එතනින් එක්කෙනෙක් ආවි ඇවිල්ලා උඹලා කායි කවුද කියලා. එතකොට කියන්නේ අපි වේදෙහිගේ කට්ටිය. අපි මහෞෂධ පරිතුමාගේ කට්ටිය. අපි සත් අවුරුදු සත් මාස සත් දවසක් අපි මේ සටන් කරා. අපි වේදෙහික් දැක්කේ නැහැ. අපි මහෞෂධ කෙනෙක් දැක්කේ නැහැ. ඵලයල්ලා උඹලට නාන කොනේ එකක් ගනි. කොනේ. එහෙමද? හැබැයි උඹලා දැන් අපට අපේ රජතුමාට ආසනයක් දෙන්නේ නැත්තම් දැන් අපිට රාබොන්න දෙන්නෙත් නැහැ. මස් කන්න දෙන්නෙත් නැහැ. අපේ රජතුමාට දෙන්නේ නැත්තම් කියලා උඹලත් එක්ක රණ්ඩුවට එවි. ඕගොල්ලෝ එතකොට ගාන ඔක්කොටම ඔල්ලෝ කට කුඩු වෙන මස් හට්ටි උඩින් යන බයිට් හට්ටි උඩින් යන ගාන සේරම විනාශ වෙන්න. ගහලා සේරම කුඩු කරලා දාලා එක රැයින් ඔක්කොම කිසි කෙනෙකුට මස් කෑල්ලක් කන්න බැරි වෙන්න. රා උගුරක් බොන්න බැරි නේ ඔක්කොම විනාශ කරලා එන්නේ. පරිදෝලේ අපි টොප් එකට කරන්න හොඳේ. නැද්දවන්නේ ආයෙ මොනවද? යමුනේ. වර පරිදෝලේ අපි යන්න. වැදලා අපි දැන් ඔක්කොම ටික අර කිව් විදියටම උත්තර පංචාල නුවරට ආවා. ඇවිල්ලා මොකද කරේ? අර විදියටම චූලනීගේ සීට් එකට ආසන සීට් එකේ වාඩි වුණා. අර විදියටම ප්‍රශ්න වුණා. ඔක්කොම සටන් කරා. මේ ඔක්කොම විනාශ කරා. කෑලි වලට කැඩුවා. කෑලි වලට කඩලා එක රැයින් ආවා. ඇවිල්ලා මීළු නුවරට ආවා. මීළු නුවරට ආපු වෙලාවේ චූලනී බක්මාත් රජතුමා දුවගෙන ආවා ඉතින්ට. එනකොට හත්තලා මේ උදේ පාන්දර ඩ්‍රින්ක් එකට ආවේ. ඩ්‍රින්ක් එකට ඇවිල්ලා බලනකොට චූලනී බක්මාත් රජතුමාට
තරු අත්තලාමේ කවුද බම් මේ වැඩේ කරේ? චූලනි බක්මත් රජතුමාට හොඳටම කේන්ති ගිහින් කවුද මේ වැඩේ කරේ? ඒ කෝ මුරකරු. මෙන්න මුරකරුවෙක් එනවා දැන්. අම්මේ රජතුමනි මහෝසතගේ කියලා කට්ටියක් ඇවිල්ලා අපිට ගැව්වා. අන්නරු එකෙක් යන හොඳටම අසාධ්‍යයි. තව එකෙක් ඉස්පිරිතාලේ ගෙනිච්ච අරුගේ කකුලක් කන මගේ මේ අතක් පරන මහෝසතගේ කියලා කට්ටියක් ඇවිල්ලා ගැව්වා. ගහලා මේ ඔක්කොම කුඩු කර අන්තරා බලන්න රා පොඩ්ඩක්වත් නැහැ. ඒ කේ වට්ට මේ උඹ තමයි අපිට රාජ්‍ය අල්ලන්න දුන්නේ නැත්තේ. ඒ වෙලාවෙම මේ මිල්නුවට ගැහුවනම් ඉවරනේ බා. උඹ තමයි දුන්නේ නැත්තේ. වරලෙන් මේ අද ඔය මහෝෂධයගේ ඔළුව කපන්නේ මං කොමඩු බානාසේ කොමඩු ගෙඩියක් කපන්න වගේ. කොමඩු දන්නවනේ කොමඩු. අර පූජා වට්ටියේ මැද තියෙන රතු පාට කෑල්ල. කොමඩු කපන්න වගේ ඔක් කපන්නේ. මම වේදේහගේ ඔළුව උගේ කපමු. උගේ ඔළුව කපන්නේ කොහොමද? හරියට උගේ ඔළුව කපමු. හරියට නාඹර තල් ගෙඩියක් කපන්න වගේ. නාඹර තල් ගෙඩියක් කපන උගේ ඔළුව කපමු. යමල්ලා මාත් එක්ක යමල්ලා. ඔක්කොමලා යමල්ලා. කියලා දැන් සේරමල යනවා. සේරමල ගිහිල්ලා ඔක්කොමලා ගිහිල්ලා දැන් මේක වට කරගන්න හදන්නේ. දැන් ඔන්න මියුළු නුවර වටලා යනවා. දැන් මම මේ ටිකක් මකනවා. මොකද මෙතන මේක වට කරන ආකාරය ඔන්නේ. මේක මකනවා. රයිට්. බලන්න. කේවට්ට ඇවිල්ලා කියනවා රයිතුමනි චූලනි රයිතුමනි ඒ රාජ්‍ය ගන්න බෑ. ඒ රාජ්‍ය හරියට ඒක මහෝසපතිතුමාගේ බලයක්. වේදේ රයිතුමාගේ නෙවෙයි. ඒක හරියට කේසර සිංහ රාජයේ රකින්න රංගල් ගුහාවක් වගේ. සිංහයෙකු විසින් රක්නා ලද රංගල් ගුහාවක් වගේ. ඒක නම් රකින්න බෑ. මොකද මේ සිංහයෙකු විසින් රකින්න රංගල් ගුහා මං අද නරක මිනිහයි කියන්න එපා. හරියට ඒ වෙලාවේ චූලනි බක්මත් රජතුමා දණ්ඩෙන් පහර ලද සර්ප රාජයෙකුසේ අපේ දරුවෝ මෙතෙන්දීම මතක තියාගන්න මේ උපමා. මෙතෙන්දීම මතක තියාගන්න. ඔන්න මම මේ උපමා දෙක මතක හිටින්න අපේ ළමයට චිත්‍රය ඇඳලා පෙන්නනවා. මෙන්න පුතේ මේ තමයි මහෝෂධ පඬිතුමා හරියට කවුරු වගේද? රන්ගල් ගුහාවක් රක්නා කේසර සිංහ රාජයෙකුසේ. රන්ගල් ගුහාවක් රක්නා කේසර සිංහ රාජයෙකුසේ. කේසර තියෙන සිංහ රාජයෙක් වගේ කවුද? මහෝෂධ පඬිතුමා. රන්ගල් ගුහාවක් රක්නා කේසර සිංහ රාජයෙකුසේ. චූලනි බක්මදත්ත දණ්ඩෙන් පහරන ලද සර්ප රාජයෙකුසේ. දණ්ඩෙන් පහරන ලද සර්ප රාජයෙකුසේ දැඩිසේ කෝපාවිෂ්ඨ වෙලා මෙන් එහෙනම් සිංහ රාජයෙකු විසින් රක්නා ලද රන්ගල් ගුහාවක් පරිද්දෙන් දණ්ඩෙන් පහර ලද සර්ප රාජයෙකුසේ දණ්ඩෙන් පහර දුන්නු ශිවන්‍යාසේ. දණ්ඩෙන් පහර දුන්නු ශිවන්‍යාසේ වගේනේ. හරි. එහෙනම් දණ්ඩෙන් පහර ලද සර්ප රාජයෙකුසේ සිංහයෙකු විසින් රක්නා ලද රන්ගල් ගුහාවක් පරිද්දෙන්. උපමා දෙකයි. කලින් උපමාවක් දුන්නා සාල්ලක ලාලා පාතනා කෙනෙකුන් මෙන්. හරිනේ? තුනයි. දැන් යනවා. දැන් මම මේක මකනවා. මතක තියාගන්න. දැන් මෙන්න මේගොල්ලෝ ඇවිල්ලා වට කරගන්නේ මේ විදියට. බලමු කොහොමද වට කරගන්නේ කියලා. මෙන්න මේ විදියට වට කරගන්න. රයිට්. පළමුව එනවා ඇත්තු. මෙන්න පුතේ ඇත්තු. අපි හිතමු මේ ඇතෙක් කියලා. මේ ඇතෙක් කියලා අපි හිතමු.
ලස්සනට අඳින්න පුළුවන් පස්සේ අඳිමු. මේ හරියට මේ ඇතා එන්නේ නිකන් නෙවෙයි. මූ එන්නේ මද කිපිලා. කොයිතරම් මද කිපිලද කියතොත් මේකගේ මද බේරෙනවා. කම්බුල් දෙකෙන් බේරෙනවා. කන් දෙකෙන් බේරෙනවා. ඇස් දෙකෙන් බේරෙනවා. නාස්පුඩු දෙකෙන් බේරෙනවා. ගුද මාර්ගයෙන් බේරෙනවා. ලිංගයෙන් බේරෙනවා. මේ විදියට පුතේ නම පොලකින් මද බේරෙන මද කිපිච්ච ඇත්තු. අපේ ඇත්තුන්ගේ දෙපොලකින් මද බේරෙන. ඔයගොල්ලෝ දැකලාද දෙවුන්දර පන්සලේ ඇතා? ඊට පස්සේ රුකන්නල ඇතා. ඊට පස්සේ ඔය කොළඹ ගංගාරාමයේ ඇතා. ඒ ඇත්තුන්ගේ කාලයකට මාස 3ක් යනකම් මේ කම්බුල් තෙමිල වැක් කරනවා දෙපැත්තේ. ඒ මාස 3ේදී උන් හරි අමාරුයි පාලනය කරන්න බෑ. හරි අමාරුයි හේ කරන්න බෑ. ආන්න ඒ ඇත්තු මද කිපිච්ච ඇත්තු. ඒ අපේ උන්ගේ දෙපොලකින් වැක් කරන්නේ. මුන්ගේ නම පොලකින් වැක් කරනවා. නම පොලකින් නැක් කරනම් කොහොමද කෝපාවිෂ්ඨ වෙලා ඇද්ද? මුන්ගේ පිටේ ඉන්නවා ඇත් ගොව්වෝ මෙන්න. මේ ඇත් ගොව්වෝ මේගොල්ලන්ගේ මේ පෙරෝනා රත්තරන් පෙරෝනා අන්දෝගෙන ඇවිල්ලා තියෙන යුද ඇඳු දැකලා ඇති පෙරහැරේ ගිනියන ඇතාට මේ වගේ රෙද්දක් අන්දෝනවා. ඔය වගේ රෙද්දක් අන්දෝනවා. අන්දෝගෙන අරයන් රත්තරන් පෙරෝනා සහිත ඇත්තු. මේ ඇත්තු තියලා තියෙන කණෙන් කන අර ඇතාගේ කන මේ ඇතාගේ කන. ඒ ඇතාගේ කන ඒ ඇතාගේ කණෙන් කන වදින විදියට මේ විදියට ඇත් වලල්ලක්. ඇත් වලල්ලක්. මේ ඇත්තු හරියට දුම් වලාවක් වගේ රජතුමාගේ කෝප නැමැති ගින්නෙන් නැගී දුම් කඳක්සේ. රජතුමාගේ කෝප නැමැති ගින්නෙන් නැගී දුම් කඳක්සේ. දුම් රජතුමාගේ කෝපයෙන් නැගී දුම් කඳක්සේ. ඇත්. ඒ ඇත්තුන්ටයි අශ්වයන්ටයි අතරේ පොඩි පාරක් ඉඩක් තියලා තියෙනවා. මෙහෙම පොඩි ඉඩක් තියලා තියෙනවා. මොකද ඊළඟ සේනාවට කන්න බොන්න දෙන්න ඕන. මේ ඇත්තුන්ගේ මල පහදින්න ඕන. මෙන්න පුතේ අශ්වය ලස්සනට අඳින්න පුළුවන්. පස්සේ වෙලාවක ලස්සනට අඳින්න. මෙන්න පුතේ අශ්වය. ඒ කාලේ කුරුණෑගල යුගයේ ඉඳපු අශ්වය ඔය වගේ. උඹලා දැකලා තියෙද? මම දැකලා තියෙද? හරි. අශ්වය. අශ්වය ඇවිල්ලා තියෙන බෙල්ලෙන් බෙල්ල හිටින්නේ. ග්‍රීවය නගා සිටුවන ලද්දා වූ බෙල්ලෙන් බෙල්ල හිටිනවා. ඉස්කෝලේදී ළමයෙක් එහෙම බෙල්ලෙන් ඇල්ලුවොත් උඹලා කියපල්ලා මගේ ග්‍රීවයෙන් අල්ලන්න එපා. මන්තෝගේ බෙල්ල කැඩෙන්න ගන්න. නෑ නෑ. මන්තෝගේ ග්‍රීවය කැඩෙන්න ගන්න. මන්තෝගේ බෙල්ල මිරිකනවා. එහෙම කියන්න එපා. මන්තෝගේ ග්‍රීවය මිරිකනවා. අන්න බෙල්ලෙන් බෙල්ල නගා සිටුවන ලද්දා වූ ඇත් වලල්ල අස් වලල්ලකින් මේ විදිහට අශ්වයෝ බෙල්ලෙන් බෙල්ල හිටින විදිහට අශ්වයෝ වලල්ලක්. මේක වටේටම හරි ඇත් අස්. අශ්වය ඇවිල්ලා තියෙන හරියට රළ පෙලක් වගේ. අශ්වය ඇවිල්ලා තියෙන්නේ රළ පෙලක් වගේ. කණෙන් කන හිටින්න තියලා බෙල්ලෙන් බෙල්ල හිටින්න තියලා තියෙන්නේ රළ පෙලක් වගේ ඇවිල්ලා තියෙන්නේ ඇත් අස්. ඊට පස්සේ මෙන්න බලේ මේ දෙක අතරේ පොඩි පාරක්. මෙන්න කරත්ත රිය. මේ කරත්ත පුතේ හොඳේ. මේ කරත්ත බක්කි නෙවෙයි මේ කරත්ත හොඳේ. රිය. කරත්ත ඇවිල්ලා තියෙන හරියට රෝදෙන් රෝදෙ හිටින විදියට. මේ කරත්ත රෝදෙ අනික් කරත්ත රෝදෙ. ඒ කරත්ත රෝදෙ අනික් කරත්ත. රෝදෙන් රෝදෙ හිටින විදියට කරත්ත පෙලක්. ඇත් අස් රිය. මේ කරත්ත ඇවිල්ලා තියෙන හරියට මුහුදෙන් නැගපු තල්මස් කැලක් වගේ. තල්මස් කැල වගේ. හරි? තල්මස් කැල වගේ. එහෙනම් ඇත්තු ඇවිල්ලා තියෙන්නේ දුම් කඳක් වගේ. අශ්වය ඇවිල්ලා තියෙන්නේ රළ පෙලක් වගේ. කරත්ත ඇවිල්ලා තියෙන්නේ තල්මස් කැල වගේ. ඇත්තු තියලා තියෙන්නේ කණෙන් කන වදින්න. අශ්වය තියලා තියෙන්නේ බෙල්ලෙන් බෙල්ල හිටින්න. කරත්ත තියලා තියෙන්නේ රෝදෙන් රෝදෙ හිටින්න. ඇත් අස් රිය පාබල. මෙන්න අන්තිමටම පොරවල් ටික එනවා. බලමු කවුද පොරවල්? පාබල හමුදාව. එතනත් පාරක්. මේ දෙකල්ල අතරේ පාරක්. මේ දෙගොල්ල අතරේ පාරක්. මේ දෙගොල්ල අතරේ පාරක්. මෙන්න පාබල හමුදාව.
සිංහල හමුදාව ඇවිල්ලා තියෙන උරෙන් උර වදින විදියට. අර හමුදාව මේ හමුදාව. මෙයාගේ උරේ මෙයාගේ උරේ. එයාගේ උරේ එයාගේ උරේ. ඉස්සරහින් යන්න බෑ වදිනවා. පස්සේ යන්න බෑ වදිනවා. පෙරහැර බලන්න ගියා වගේ නේද? අර ඒ වදිනවා මෙහෙ වදිනවා. තනන පොඩි වෙනවා. හරි. මේ සේනාව නිකන් නෙවෙයි එන්නේ. දසබිම්බරක් මාර සේනාව වගේ. බුදුහාමුදුරුවෝ බුද්ධත්වයට පත් වෙන සිදුවත් කුමාරයා දසබිම්බරක් මාර සේනාව පසුකල බුද්ධත්වයට පත් වෙන මොහොතේ වගේ දසබිම්බරක් මාර සේනාව වගේ මේගොල්ලෝ තියෙන්නේ. හරියට මේගොල්ලෝ මාර සේනාව වගේ ඇවිල්ලා තියෙන්නේ. දසබිම්බරක්. ඒගොල්ලෝ ඇවිල්ලා තියෙන්නේ උරින් උර වදින විදියට පාබල. දැන් බලමු. ඇත් අස් රිය පාබල. ඇත්තු ඇවිල්ලා තියෙන්නේ කණෙන් කනවද. අස්ය ඇවිල්ලා තියෙන්නේ බෙල්ලෙන් බෙල්ල. කරත්ත ඇවිල්ලා තියෙන්නේ රෝදෙන් රෝද හිටින්නේ. මිනිස්සු ඇවිල්ලා තියෙන්නේ උරෙන් උර වදින්න. ඇත්තු ඇවිල්ලා තියෙන්නේ දුම් කඳක් වගේ රයිතුමාගේ කෝපේ නැති ගින්නෙන් නැගි දුම් කඳක් තේ. අස්ය ඇවිල්ලා තියෙන්නේ මහා සමුද්‍රයෙන් නැංගා වූ රළ පෙලක්සේ. කරත්ත ඇවිල්ලා තියෙන්නේ සමුද්‍රයෙන් මතුණා වූ තල්මස් කලක් වගේ. මකර මූණු සිංහ මූණු ව්‍යාග්‍ර මූණු මවාගෙන ඇවිල්ලා. සේනාව ඇවිල්ලා තියෙන්නේ දසබිම්බරක් මාර සේනාව. චතුරාංගනී සේනාව මෙන්න බොලේ කොනේම ඉන්නවා කිං චූලනී. මෙන්න චූලනී බක්මතරයිතුමා. මේ ඔටුන්න මෙන්න චූලනී බක්මතර රජතුමා ගාවම ඉන්නවා මහෝෂධගේ උපදේශකේ ඌ රහස් සොත්තුකාරී. මෙන්න මෙතන ඉන්නවා කේවට්ටාචාරී. ඒ කිට්ටුවම ඉන්නවා මහෝෂධගේ අම්මා මහෝෂධස් මද තලතා දේවිය. තේරුණේ? ඒ කිට්ටුවම ඉන්නවා මෙයාතුත් එක්ක ඉපදිච්ච උපදේශකවරු 10 දෙනෙක්. මේ මහෝෂධගේ අම්මා නෙමෙයි චූලනිගේ අම්මා. චූලනිගේ අම්මා මට වැරදුනා. චූලනිගේ අම්මා මේ ඉන්නේ චූලනී බක්මතර එතුමාගේ මෑණියෝ තලතා දේවිය. මේ තලතා දේවිය පුදුම දක්ෂයි. තලතා දේවියගේ බුද්ධිමහිමය පෙන්눔 කරන්න මේකේ තියෙන අතුරු කතාවක් මේ විදියට. ඔන්න මම මේ අතුරු කතාව කියා දෙනවා. මේ අතුරු කතාව. එක දවසක් මිනිස්සෙක් කෙනවා ගමනක් යන්න ගිහිල්ලා ගඟකින් ඉගොඩ වෙන්නේ. ඒ ඉගොඩ වෙන්නේ මිනිස්සෙගේ අතේ තියෙනවා ශාල් නැලියකුයි, බත් මුලකුයි, මසුරන් දහසකුයි. අරගෙන එනවා. ඇවිල්ලා ගඟට බැස්සා. අම්මෝ. ඔව්. සැඩපාර වැඩි. අනේ මේ ඔය ගොඩින් නැත්තන්ගෙන් කාව හරි මම මේ ගඟෙන් ගොඩ කරනවද? මගේ ගාව මේ තුනක් තියෙනවා. ශාල් නැලියකුයි බත් මුලකුයි කහුණු දහසකුයි. ඒ තුනෙන් මං කැමති දෙයක් දෙන්නම්. අනේ මං ඒ ගොඩ කරනවයි. එක්කෙනෙක් කෙනා. ඌ ඇවිල්ලා කච්චිය තරකොට ඇඳ රෙද්ද හොඳට ඇඳගත්තා. ඇයි හත්තලා මේ ගඟ මැදදී රෙද්ද කඩලා ගියොත් එහෙම කිඹුල්ලුන්ට නූල් බඳින්න වෙනවා. දැන් මොකෝ රෙද්ද හොඳට ඇඳගත්තා. ඇඳගෙන වරේ යම දිය දැන් මට දෙනවයිකෝ දිය ගඟේ ඉතරුණු තැනත්තා ඌ හනික කහවණු දහස ගත්තා. අරගෙන කියනවා මේ ඔය මසුර ඔය බත් මුලෙන් හරි සාල් නැලියෙන් හරි කැමති එකක් උඹ ගනි. මම්මගේ ජීවිතය ගැන සලකන්නේ නැතුව මං ඔය හා ඉගොඩ කරා. මට බත් මුලේ කහවණු දහසිය ඕනේ නැහැ. මට බත් මුලයි මේ හාල් නැලිය ඕනේ. මට කහවණු දහසිය. බෑ. දියා බෑ. ඉදරුම දෙන්නේ. මේ බලපල්ලකෝ. මූ මට මේ දෙන්නේ නැහනේ. ඉතින් හර්නේ බා. ඒ මනුස්සයෙක් කැමති දෙයක් දෙනවා කියන්නේ දැන් ගනි. බෑ මං යනවා අධිකරණයට. අධිකරණයට ගියන් බස් අධිකරණ නායකයෙක් ඇහුවා. මෙයා ගඟෙන් ගොඩ වෙද්දි මොකද්ද කිව්වේ? අනේ දේවයන් වහන්සේ මං කැමති දෙයක් දෙන්නම් කිව්වේ. දැන් ඉතින් මේ මං කැමති දෙයක් දෙනවා මේ මනුස්සයා ගන්න නැහැ නේ. ඉතින් ගනින්කෝ. බෑ. මම යන රජා ගාවට.
රයිතුමා අහනවා තොප ඉතර වෙද්දී කොමක් පැවසුවේද? අනේ රයිතුමනි මං කිව්වා මගේ ගාව මේ සාහල් නැලියයි බත් මුලයි කහුණු දාසයි තියෙනවා. මේ තුනෙන් මං කැමති දෙයක් දෙන්නම් කියලා. ඉතින් මෙයා ගන්නේ නෑනේ. ඒකනේ ගනින්කෝ. එයා කැමති දෙයක් ගනින්කෝ. මේක බලාගෙන හිටිය තලතා දේවිය. පුත මේ යුක්තිය සලකා පියා කියව. මෑණියන් වහන්සේ මා දන්නේ මෙපමණක් මෙය. ඉතින් නුඹ වහන්සේ අමුත්තක් දන්නා ශේක් වී නම් පසුතුම වෙනවා. හරි පුතාවමින් මේ ඔය දරුවෝ දෙන්නවා මෙහෙට පුතේ උඹ ගාව තියෙන තුනම බිමින් තියපන්. තියපන්. ඔකත් තියපන්. හරි. උඹ ගඟෙන් ගොඩ වෙන්නට කලින් මොකද්ද කිව්වේ? අනේ මෑණියන් වහන්සේ මගේ ගාව මේ සාල් නැලියයි බත් මුලයි කහුණු දාසයි තියෙනවා. මේ තුනෙන් මං කැමති දෙයක් දෙන්නම් කියලා කිව්වේ. ඉතින් මෙයාට මේ දුන්නට මෙයා ගන්නෙ නෑනේ. ඒකනේ බං ගනින්කෝ. ඕන්නේ. පුතේ ඔයා කිව්වේ ඔයා කැමති දෙයක් දෙන්නම් කියලා. මෙයා දැන් ගන්නෙ නෑනේ. හරි. පුතා කොහෙද යන්නේ මේ? ගෙදර යන ගමන්ද? ඔව් මෑණියන් වහන්සේ මං ගෙදර යන්න ඕන ඕනත් බලාගෙන යනවා මං ඉක්මනට යන්න ඕන. එහෙනම් පුතේ ඔයා කැමති දෙයක් ඔකෙන් අරන් යන්න. ඌ ගත්තේ කහවණු දාසයි. කහවණු දාසේ අයිතිකාරයමයි හොඳේ. එයා කහවණු දාස අරගෙන යනවා. ටිකට් එක යනකන් ඉඳලා. පුතේ මේන් පුතා කහවණු දාසට කැමතිද? ඔව් මං කැමති අපේ නෝනත් කැමති. පුතා ගඟෙන් ඉරුන්න කලින් මෙයාට කිව්වේ ඔයා කැමති දෙයක් දෙන්නම් කියලා නේද? ඔව් මෑණියනවාද මෙයා දුන්නට ගන්නෑ. ඔයා කැමති දෙයක් දෙන්නම් කියලා කිව්වනම් ඔයා කැමති කහවණු දාසට නම් ඔය කහවණු දාස මෙයාට දෙන්න. හරි නේද? වචනාර්ථය. එයා කැමති දේ තමයි දෙන්නම් කියන්නේ. එතකොට එයා කැමති දේ කහවණු දාස නම් ඒ දේ අරයට දෙන්න. අන්න ඊට පස්සේ මිනිහා අඬ වැලිපෙළ ගියා. තලතා දේවියගේ නුවණ මුළු ඉන්දියාවෙම ප්‍රසිද්ධ වුණා ওই විදියට. තලතා දේවිය දක්ෂයි ප්‍රසිද්ධ වුණා. ඔන්න පුතේ තලතා දේවිය දක්ෂයි. දැන් ඉතින් මෙහෙම ඇවිල්ලා වට කරගෙන ඉන්න වෙලාවට ඇත්තු කුංචනාද කරනවා, අශ්වය හේෂාරව කරනවා, කරත්ත රෝදවල නාද ඇහෙනවා, සේනාව විදුව අණුව ගණුව මරපියාව කොටපියාව ගහපියාව කියනවා. ඒ මදිවට මිනිස්සු කෑකොස්සන් ගන්නවා. හග්ගෙඩි, තන්තිරිබට, උඩැක්කේ, බෙර, තාල, සිම්බල් මේ ඔක්කොගේම සද්ද පංචතූර නාගය මූදු කිඟුමක් වගේ පොළව ගුරන්න පටන් ගත්තා. දැන් මොකෝ? ඇතුලේ අර 4 දෙනෙක් ඉන්නේ තේපූ දේකා, සේපූ දේකා බය වෙලා චූල්ටි වේදේ රයිතුමා ගාවට ගිහිල්ලා වේදේ රයිතුමාට කියනවා රයිතුමනි අනේ රයිතුමනි මොකද්ද දන්නේ සද්දයක් ඇහෙනවා. රයිතුමනි මොකද්ද සද්දයක් ඇහෙනවා. අනේ රයිතුමනි උඩට ගිහලා පොඩ්ඩක් බලන්නකෝ. මොකද්ද සද්දයක් ඇහෙනවා. රයිතුමා නැග්ගා සඳුතලට නැගලා බලනවා බයිනෝ එකේ. අම්මෝ ආපුසනග ඇත්තස්රිය පාබල අන්න බල ඇත්තුන්ගේ පාට්ට වැක්කිරිලා කොක්කිරන අපේ මද කිබෙච්චැත්තු අන්න බල චෝලනියක් ඉන්නවා. අන්නර තලතා දෙවි මහගෑණි අපේ අර ගෑණිට ගෙදරට දාන මහගෑණිත් ඇවිල්ලා අපේ ඔහොම වර්ණ තාපඩක බැස්සා ඇවිල්ලා සේපූ දෙකාට කියනවා අනේ බං මාර ප්‍රශ්නේ පංචාල දේශවාසීව ඇවිල්ලා අපි මත්තා පොඩ්ඩ මරනවා. සේනකේ බයලා ඇත්තේ රයිතුමනි ඇවිල්ලා අනේ රයිතුන් මං ගෙදරට ගිහිල්ලා නම් නෝන විතරයි ගෙදර මම යන්නේ. පුක්කුසියා අනේ රයිතුමනි අපෝ උගේ කකුල් වෙවිලනවා. දැන් ඔක්කොම බය වෙලා මහන්ස පරිතුමාට මේක ආරංචි වුණා. මහන්ස පරිතුමා එනවා හරියට සිංහෙක් වගේ එනවා. පුක්කුස මොකද බය? කොසේනක දෙයින් බය වෙලා රයිතුමනි අනේ බුදේ මම බේර ගන්න බෑ ඉන්නේ මගේ ජීවිතේ බේරන්න පුළුවන් බඩ විතරයි. පංචාල දේශවාසීව ඇවිල්ලා අපේ නිල් නුවර ඔක්කොම වට කරගෙන මොකක් හරි කරපන් පුතේ. රයිතුමා බය වෙන්න එපා. සයිතුමා හිතන්න එපා සතුරු වට කරගත්තයි කියලා. සයිතුමා සතු දෙකක් යනකම් සතුක්
දින 7ක්. ඇතිතරම් කන්න, ඇතිතරම් බොන්න, ඇතිතරම් නටන්න, ඇතිතරම් ජොලි කරන්න, අන්තපුරෙත් එක්ක ඇතිතරම් ජොලි කරන්න. නෝන කචල් එකක් දැව මම බලා ගන්න නටන්න. අඬබෙරයක් ගෙව්වා අසව්. අද සිට දින 7ක් යනතුරු ඇතිතරම් කාපල්ලා, බීපල්ලා, නටාපල්ලා, ජොලි කරපල්ලා. ඇතිතරම් ආදරය කරපල්ලා, ඇතිතරම් ජොලි කරපල්ලා. නටාපල්ලා, බොන්න නැතුන්ට මාගානේ බීපල්ලා. කන්න නැතුන්ට මාගානේ කන්න දෙනවා, කාපල්ලා නොලිපල්ලා. සාතුරු වටගත්තයි කියලා හිතන්න එපා. ඔක්කොම නටාපල්ලා, ජොලි කරපල්ලා කියලා කිව්වා. දැන් කාට්ටිය නාටනවා, ජොලි කරනවා. වේදේව රයිතුමනි, රයිතුමා බයින්න එපා. මං ඕකොන්ට ගෙලවන්නේ ගල් කටයක් අරගෙන කුරුල්ල රෑනක් කෙලවන්න වගේ. දුන්නක් පෙන්නලා වඳුරු ටිකක් කෙලවන්න වගේ. රයිතුමා බයින්න එපා. රයිට්. දැන් ඉතින් කට්ටිය නටනවා, ජොලි කරනවා. ඇතුලේ බෝල් රූම්ස්, බැලේ මේ ගෑනු කට්ටිය නටනවා හෝ ගාලා ඈ. මෙතන තව එකෙක් නටනවා ඈ. බැලේ. මෙතන උඩ රට ඈ. මෙතන පහත රට ඈ. ලස්සනට නටනවා. බැලේ, බෝල් රූම්ස්, රොක්ස්, උඩ රට පහත රට ඔක්කොම නටනවා. කනවා බොනවා. මේ අතරේ චූලනි රයිතුමාට ඇහුණ මේ සද්දේ. චූලනි බක්මත් රයිතුමා මෙතෙන් ඉඳන් බලනවා බයිනෝ එකේ. චූලනි බක්මත් රයිතුමා බැලුව දුරදක්නයක් නැහැ. ඉතින් බලට මතක හිටින්න මේ කියන්නේ. හොඳේ. එහෙම කන්නේ. බලනවා. අම්මට උඩු මාර කෝලහල හද්දයක් මේ. ඔහොපල ඇතුළුවර ඔක්කොම නටනවා, ජොලි කරනවා. යකෝ මුම්මේ අපි මරන්න හදද්දි මුන් නටනවා. මොකද දන්නා මෙහෙම නටන්නේ. දැන් ළඟ ඉන්න මෙයාගෙන් අහන්නේ. එයා තමයි මෙයාගේ හොඳම උපදේශකයා. හැබැයි මූ කාගේ කවුද? මහෝසදගේ ගෝලෙයි. මහෝසදගේ උපදේශකයෙක්. ඌ බොරුවක් කියනවා. චූලනි රජතුමාට, රජතුමනි මන් දවසක් උනේ කටයුත්තක් සඳහා ඇතුළු නුවරට ගියා. යනකොට ඇතුළු නුවර කට්ටිය ජොලි කරනවා. මං ගාව මේ උඹලා දැන් මරන්න හදන්නේ. උඹලා මාරය පෙනිපෙනිද නටන්නේ? ඇයි උඹලා නටන්නේ? එංගෙක් මට කිව්වා ඉතින් රජතුමාට පුංචි කාලේ දොළදුකක් හැදිලා. ඒ දොළදුක තමයි අටලෝ සක්සෝවලියක් මහා සේනාව වට කරගෙන ඉඳිද්දී උත්සවයක් නරඹන්න. දැන් මේ ඒක ඉෂ්ට වෙනවා. චූලනීට හොඳටම කේන්දි ගියා. එතකොට මං උගේ දොළදුක් ගාය සංසිඳනවද මේ කේවට මෙහෙවරේ අන්නරුගේ දොළදුක අපි සංසිඳනවද බලන්න. රයිතුමනි මාර නැටුමක් මේ මොකද මේ? ඒක තමයි කියන්නේ. කියපන්. ගප්පිගපන් ඔක්කොටම. ගබල. දැන් ඉතින් ඈත්තා ශ්‍රිය පාබල ඔක්කොම ආවා. සමහරක්ම මේ මඩේ ඒරුණා, සමහරක්ම වතුර වැටුණා, කිඹුල්ලු කෑවා. ඒ ඉතිරි උන්ට මුන් පොළු වලින් ගැහුවා. ගැට ඇවිල්ලා, ගෙඩි ඇවිල්ලා, ඔලු පැරිලා, එකෙක්ගේ කකුලක් නැහැ, එකෙක්ගේ අතක් නැහැ, කිඹුල්ලු කාලා, අනිත් එකාගේ කකුල නැහැ කාලා, අනිත් එකාගේ නැහැ කාලා, එක එකාගේ ඔක්කොගේම අතපය නැහැ කැල්ලා. මේකම දුවගෙන ඇවිල්ලා කියනවා රහස්සොත්තුකාරය මේල කියනවා රයිතුමනි අන්න අපේ උන් ඔක්කොම විනාසයි. එර්දියෙන් ගිහිල්ලා බැස්සොත් මිසක් නැත්තම් යන්න බෑ. රයිතුමනි මොකක් හරි කරන්න. හත්තලාමි. මේ කීවට අන්න අපේ උන් ඔක්කොටම ඩැමේජ්, ෆුල් ඩැමේජ්. එන්නගේ ඔක්කොම එක්කම හරි. මේ කීවට කල්පනා කරපන් යුදෝපක්‍රමය. දැන් යුදෝපක්‍රමය කල්පනා කරපන්. යුදෝපක්‍රමය. දැන් කීවටේ කල්පනා කරපන්. රයිතුමනි මට එක අයිඩියා එකක් ආවා. කියන්න බල. රයිතුමනි ඇතුළු නුවරට වතුර ගෙනියන පිටින් අපි වතුර නවත්තමු. ඒතර ඕගොන් කලන්ත වෙලා හරි නොදොර. එහෙම හොඳයිනේ. ඔන්න දැන් මේක අහගෙන හිටියා කවුද? මහෝසය පඬිතුමාගේ රහස් ඔත්තුකාරයා. ලිව්ව කොළ එක ඊතල එක ගැට ගැහුවා. ඇතුළු නුවරට විද්දා. මහෝසද පඬිතුමනි දැම්ම මොකක් හරි කරන්නෝ. ඔන්න දැන් මෙයා විදින්නා මෙයා කරන්න හදන්නේ. ඊතලෙක් ගැට ගහලා එව්වා. වතුර නවත්තන්න හදන්නේ කියලා. මහෝස පඬිතුමාට කොළ කෑල්ල හම්බුණා. කලියෙන් කියලා තුනේ ඊතලයක කොළයක් තුනක් ගෙනත් දෙන්න කියලා. කේවත් වතුර නවත්තන්න හදන්නේ නේ. හරි. දපංකො මම වැඩක් කරන්න. ගෙනාව 60 රියනක් දිග උණ දණ්ඩක්. පෑලුවා දෙකට ඇරියා ගැට සුද්ද
එකතු කරා අප්පට උඩු පිදුරක් තියනවා දිගට හිටෙව්ව පොකුණක් අයිනේ මඩ දෑවා හිමාලයෙන් ගෙන්නෙව්වා ඇඹුල බිජුවට ගෙනල්ලා නෙළුම් ඇටයක් හිටෙව්වා ඒ නෙළුම් ඇට එක දවසෙම 61 ක්‍රියනක් උඩට ගිහිලා මුදුනේ මලකුත් පිපුණා 61 ක්‍රියනක් උස මලකුත් පිපුණා කැපුවා උදේ පාන්දර මුලින් කපල ලණුවක් වගේ එතුවා ඔතලා එහා පැත්තට වීසි කරා ඔය මල කඩලා ඔළුවේ ගහගනිලා ඔය නෙළුම් දණ්ඩ තම්බගෙන කාහල්ලා බඩගින්නේ මැරෙන්නේ නැතුව කියලා මේ පැත්තට දෑවා. ඒක අහුලගත්ත කවුද? මේක ඇවිල්ලා ටක් ගාලා අහුලගත්තා. අහුලගෙන ගිහිල්ලා මහෝස බඩතුමාට පෙන්නුම් කර මේ චූලනි බක්මත් රයිතුමාට පෙන්නුම් කරනවා දිගෑලා. චූලනි රයිතුමනි බලන්නකො මේකේ දිග. කොහේදිච්ච කද්ද කාගේ පොළොවේ? මේ මහෝසදගේ ඇතුලේ විල් වල හැදිච්චා. මැනපිය බලන්න මැනපිය. ඌ මහෝසද පාර්ශවයකෙක් නිසා අරක 60 රියන් එක මැන්නේ 80 රියන් කරලා මැන්නේ. 80 රියනක් දිගේ. හාපෝ. එච්චර දිගයිනේ. කොහේ හැදිච්චා? දැන් අර බොරුවක් කියනවා. රයිතුමනි මං රාඩින්ගක් බොන්න ඇතුළු නුවරට ගියා දවසක් මම දැක්ක ඇතුලේ ජල තටාක නා ගෑනු පීරනවා සමහර ගෑනු වතුර පයිට් දානවා සමහර ගෑනු දියබුන් ගහනවා සමහර ගෑනු යටින් ගිහිල්ලා අල්ලන සෙල්ලම කරනවා මහා ක්‍රීඩා ගොඩයි අම්මෝ බුදුම ජල ටැංකිය මම හිතන්නේ මහස පරිතුමනි ඔය ඒ පොකුණේ අයිනේ හැදිච්ච එක අයින ඔච්චර ගැඹුරු නම් බල මැද කොච්චර ගැඹුරුවක්ද කේවට මෙවරේ මෙන්න බලපන් මේකේ දිග මේක ගන්න බෑ අද වෙන උපක්‍රමයක් කල්පනා කරපන් ඇතුලේ වතුර තියෙන ඕන තරම් මේ ඇතුලේ හදිච්ච එකක්ද ඔව් ඇතුලේ ජල ටැංකිය හරියට වෙන උපක්‍රමයක් කල්පනා කරපන් දැන් කේවට දෙවෙනි උපක්‍රමයක් කල්පනා කරපන් දෙවෙනි යුද්ධ උපක්‍රමය මට තව උපක්‍රමයක් ආවා කියන්න බෑ මොකද්ද ඇතුළට වී සහ සාල් යන්නේ පිටින් අපි වී හාලු නවත්තමු නියමයි නේවා පට්ට අයිඩියා එක දාපන්කො පහක් ඈ දැන් වී සහ සාල් නවත්තන්න යෝජනා කරා ඕකත් අහගෙන හිටියා කවුද මහෞෂධගේ උපදේශක ගැහුවා මැසේජ් එකක් SMS එකක් ඊතලයක ගැට ගහලා යවුවා එහා පැත්තට මහෞෂධ බඩතුමානි වී හාලු නවත්තන්න හදන මොකක් හරි කරන්න ඕ මහෞෂධ බඩතුමා කල්තියාම අර තාප්ප දෙකක් ගැට ගැහුවනේ මේ තාප්පේ දෙවෙනි තාප්පේ මඩ දෑවා මඩ දාලා හිටෙව්වා පුතේ ගොයන් මෙන්න ගොයන් වීස විතරයි එළි වෙනකොට මේ වී පැලවෙලා ගොයන් බවට පත් වෙලා චූලනි බක්මත් රයිතුමා මෙතෙන් නම් බලනවා බයිනෝ එකෙන් මාක්කද මේ වටේට ගස් පුදුම ගස් ලෝඩ් එකක් නේ වටේට තියෙන පාට්ට ගස් ලෝඩ් එකක් නේ මක්කා මේ ගස් වටේට තියෙන ඌ දැන් බොරුවක් කියන මාංශ වඩතුමනි මේ චූලනි රජතුමනි මන් දවසක් ඇතුළු නුවරට ගියා මේ රාඩින්ගක් බොන්න යනකොට පාරේ තිබිච්ච වී වගේක් මං අහුලලා ගත්තා අඩෝ මේ හොඳ වීනේ එතනින්ද පෙකෙක් මට කිව්වා තොපි බඩගින්නේ මැරෙන්නේ නැතුව ඔයින් ටිකක් ගිහිල්ලා පොදියක් අරගෙන සුද්ධ කරන කාපියව මැරෙන්නේ නැතුව. අයියෝ මං ලැජ්ජාවටපත් වුණු තරම්. මං ඒ ටික වීසි කරලා මං ආවා. රජතුමනි ඔය ඇතුලේ ගොවියා මහෞෂධය වී ගෙනල්ලා ගොඩ ගහලා ඔය වැඩි වී තියෙන්නේ. ඌව වැඩි. ඒ ඔය පැත්තකට වීසි කරලා තාප්පෙන් මෙහාට දාලා අවුවට වේලිලා වැස්සට තෙමිලා පැලවෙලා ගොයන් වෙලා ඔය වී ඔය පැඩි කේ මේවරෙන් කේ අන්න බලහන් වටේට මොකද්ද තියෙන්නේ කියලා කේ වට බලනවා අප්පට උදරජන මාර ගස් නෝඩ් ඔය යකෝ ගොයන් අපි වී හාලු වෙන ගැත්තුවට වැඩක් නැහැ ඇතුලේ වී ඇති තරම් තියෙනවලු වෙන එකක් කල්පනා කරපන් දැන් කේ වටේක තුන්වෙනි යුද්ධ උපක්‍රමය නෑ ඒක හරියන්නේ වඩිදුමනි රයිතුමනි ඇතුළට දර ගෙනියන්නේ පිටින් ඇතුළේ කැලෑවක් නෑ අපි දර නවත්තමු
නියමයිනේ පට්ට අයිඩියා එක. දාපන්කො 5ක්. දැන් දරණ වැත්තුවා. මේකත් ආරංචි වුණා මූට. මූ මොකෝ කරේ? ගැහුවා මැසේජ් එකක්. මහෝස පඬිතුමනි ඔන්න වීසා සහල් නවත්තන්න හදන්නේ මොකක් හරි කරන්න. මහෝස පඬිතුමා වීසා සහල් නෙවෙයි දර නවත්තන්න හදන්නේ මොකක් හරි කරන්න. මහෝස පඬිතුමා මේ අතරේ දර කොටන් ගොඩ ගැහුවා. දර කොටන් ගොඩ ගහලා ඉතිරි දර කොටන් වලින් ගැහුවා මේ පැත්තේ ඉන්න උන්ට. උදේ පාන්දර චූල නිබල්න බයිනෝ එකෙන් අප්පට උඩු පුදුම දර කොටන් ලෝඩ් එකන්නේ. මාක්කද බම් මේ ගාසාස කොටන් පුදුම කොටන් ලෝඩ් එකක්. මූ කියනවා ඔය දර කොටන් ගොවියා පුත් මහෝෂධයා මතුවන්නා වූ බය දැකලා ඇතුලේ දර කොටන් ගොඩ ගහලා ඔය වැඩි දර ඔය වීසි කරලා තියෙන ඔය වැඩි දර ඉතින් අපි දරන වැත්තුනේ ඉස්සුද දරනවත් ලෝක ගන්න බෑ වෙන එකක් කල්පනා කර කේවට කෝකේ බලපන් මේ මොනවද තියෙන කියලා අම්මෝ රයිතුමනි ගස්සස් කොටන් මොනවද යකෝ ඔය දර උඹගේ උපායෙන් වැඩක් නෑ උඹ දැන් උපක්‍රම 3ක් ඇදුවා වැඩක් නෑ පරිලවල්ලා එන්න රයිතුමනි අපි යන් ඩ්‍රින්ක් එකට මේ මූට වැඩක් නෑ මූටම කිව්වට වැඩක් නෑ මේ අනේ රයිතුමනි යන්න බා ගියොත් මට මහා ලැජ්ජාවක් මගේ තව එකක් තියෙනවා උඹ තව එකක් තියෙන්නේ කියන්න මොකක්ද රයිතුමනි අතරම වරට නෑ ඒකනේ තුරුමක නෑ ධර්ම යුද්ධය කියලා එකක් තියෙනවා කියන්න බලන්න මොකක්ද ධර්ම යුද්ධය කියන්නේ අපි දෙන්න වේදිකාවකට නගිනවා එකෙක් කාට හරි වැන්දොත් වැන්දක අපරාධයි වැඳුම් ලැබුව එක දිනුවා යවි පණිවිඩයක් එන්න කියලා මෙන්න දැන් ධර්ම යුද්ධ වේදිකාව හැදුවා මේ මෙතන ධර්ම යුද්ධ වේදිකාව මේ ධර්ම යුද්ධ වේදිකාවට මේ පැත්තෙන් නගිනවා කේවට්ටේ මේ පැත්තෙන් නගිනවා මහෝෂධ කේවට්ටාචාර්ය උදේ පාන්දරම නැගලා ඉස්සි බලබලා ඉන්නවා කේවට්ටාචාර්ය කොබම් මේ මහෝෂධ මහෝෂධ නැද්දා ඉක්මන් දෙන්න අපි ගොඩක් කළා බලබලා ඉන්නවා මෙහෙම බලබලා ඉන්නකොට කේවට්ටේගේ බෙල්ල කොකෙක්ගේ කරක් වගේ දික් වෙලා අපේ මේ බෙල්ල ඕනට වැඩිය අතපත ගෑවොත් දික් වෙනවා මේ නහය ඕනට වැඩිය පොඩි කරොත් ලොකු වෙනවා ඇද්දොත් දික් වෙනවා ඒ වගේ අපේ තියෙනවා සමහර අවයව අතපත ගෑවොත් ලොකු වෙන දික් මේ වේවා හරි එහෙනම් අපේ දරුවනේ දැන් කේවට්ටේගේ මොකද්ද දික්ුනේ බෙල්ල කොකෙක්ගේ කරක් වගේ මහෝස පඬිතුමා අමරා දේවිය විසින් පිහින ලද කෑම කාලා සොලස් කලයකින් සුවඳ පැන් නාලා ගියා වේදේ රයිතුමා කා රයිතුමනි මං ධර්ම යුද්ධේ පුතේ මගෙන් මොනවද කරන්නේ රයිතුමා මට අෂ්ටවංක මාණික් කියවන කේවට්ටේ මණිකකින් වංචා කරන්න කැමති පුතේ ඒක මගෙන් අහන්න දෙයක් නෑ උඹ ගනින් මහෝස පඬිතුමා අෂ්ටවංක මාණික්කයත් සාක්කුව දාගෙන ගියා. මෙතෙන්ට නැග්ග විතරයි මහෝස පඬිතුමා කේවට්ටේ කියනවා මේ අපි දැන් ඇවිල්ලා කොච්චර වෙලාවක් යනවද? හරිනම් අපිට මෙතන හිටියට සංග්‍රහයක් කරන්න ඕන. අපිට අමුතු පඬුරක් දෙන්න ඕන. ඔබතුමා මොකක්වත් ගෙනාවේ නැහැ. මේ ඔබතුමාට පඬුරක් හොයන්න ගිහිල්ලා තමයි මේ පොඩ්ඩක් ඉන්න බලන්න. නෑ පොඩ්ඩක් ඉන්න බලන්න. මම පරක්කුනේ ඒකයි. තියෙනවා. මේ ඔයාට මැණිකක් ගෙනාවා. ගන්න මැණික. කේවට්ටේ මැණික් වලට හරි මාසයි. පැන්න මැණික ගන්න. මැණික කේවට්ටේගේ ඇඟිලි යකින් හැලුවා. මැණික් බරයි. අනිත් පාෂාණ වගේ නෙවෙයි මැණික් බරයි. මේ මැණික බිව් වැටුණා. කේවට්ටේ මැණික ගන්න පාත් වෙනකොටම අල්ලගත්ත බෙල්ලෙන් අල්ලගත්ත තුනටියෙන් එන්න හොම්බ මා නොවදුව කියා මූණ වදමලක් වගේ වෙනකන් ඇනලා වීසි කරා
ඉස්බක් පමණ දුර. දැන් මොකෝ? දැන් මූණ තුවාල වෙලා. ඈතට වීසි කරා. මිනිස්සු ඔක්කොම දිව්වා ඇත් ආශ්‍රිය පාබල සේරම දිව්වා කේවට්ටය වැන්දෝ කියලා. කේවට්ටය නැග්ග අශ්වයාගේ පිටේ නැගලා යනවා. මේ වරලා මෙහෙමත් ඇඳිලා තියෙද අරයා මගේ මූණ ඇන්න බිම වරලා ආයි සෙනඟ ගෙනල්ලා ගොඩ ගහගත්තා. ඒ සෙනඟ ගෙනල්ලා ගොඩ ගහගත්තම මෙතෙන්ටකම් විතරයි පුතේ පාඩමේ තියෙන්නේ. මම මෙතනින් එහාට තා චුට්ටක් කියනවා. මොකද එතකොට එතනින් ඉවරයි. ආයි ගෙනල්ලා ගොඩ ගහගත්තයින් පස්සේ මහෞෂධක දැන් තුරුම්බු ඔක්කොම ඉවරයි. මේ උපදේශකයා කියනවා චූලනීට රයිතුමනි අදරේ ඔබ වහන්සේගේ බෙල්ල කපනවා. මගේ බෙල්ල කෑ ගන්න එපා. කවුද? අද කේවට්ටේ මහෞෂධය එකතු වෙලා ඔබ වහන්සේගේ බෙල්ල කපන්න හදන්නේ. අනේ ගොල්ලෝ දැන් අශ්වයා මේක වාශ්වයේ කටකලියාව වැරදියට ගෙට ගැහුවේ. ඇද්දම වේගෙන් යන විදියට. අදිනකොට අශ්වයට කිති කැවිලා වේගෙන් යනවා. අදිනු යනවා. ඒ විදියට කටකලියාව ගෙට ගැහුවේ. දැන් අශ්වයේ කටකලියාව වැරදියට ගෙට ගහලා රයිතුමා අශ්වයේ පිටට නගිනකොටම කියලා අශ්වයා පොඩ්ඩක් යවලා මෙන්නෝ චූලනී පැනලා යනෝ කියලා කෑ ගන්න පටන් ගන්නකොටම යකෝ මූමට යන්න කියලා මූම කෑ ගන්නවා. ඇත් අශ්වය නවත්ත ගන්න. අම්මට හිඳා යනවා. ඇත් යනවා. අදිනෝ. ආශ්වය අදිනේ යනවා. අශ්වය ගිහිල්ලා නතර වුණේ උත්තර පංචාල නුවර අශ්වගාලට යනකම්ම දිව්වා. එතන තමයි නතර වුණේ. මේ ඇත්තු අශ්වයෝ ආගියතක් නෑ. හැරුණු අතේ ගියා. සමහරක්ම පෑගිලා මැරුණා. සමහරක්ම ගියා. කෙලවරක් නැතුවම ගියා. මේ විදිහට ගියා. මණිකත් මහෝසපතිතුමාගේ කට්ටිය ගත්තා. මේ අශ්වෝ සායත්තු සාරමස් දෙපොයක් ගියා නැවත ගෙන්න ගන්න. සාරමස් දෙපොයක් ඇතුළත මේ ඔක්කොම ටික ගෙන්නෝගෙන මීනනුවර රාජ්‍යයත් බේරගත්තා. මහෝසපතිතුමාගේ පච්චා මහිමය සහ එතුමාගේ උපදේශකයන්ගේ සහායකත්වයෙන් මහෝෂධ රාජ්‍ය නැත්තම් මීනනුවර නැත්තම් මේ මිතිලානම් රාජධානිය ආරක්ෂා කරගත්තා. ඔන්න දරුවනේ කතාව ඉවරයි. උඹලට මහන්සි ඇති අහන් ඉඳලා නේ. ඔන්න එක දිගට මං කියාගෙන ගියා. ඔන්න චිත්‍රෙට නැගුවා. එහෙනම් අපි දැන් පාඩමින් මේක ඉගෙන ගමු. මෙතනින් එහාට පාඩමින් ඉගෙන ගමු. හරිනේ?